ඉතින් යාළුවනේ මං අද ගෙනත් තියෙන්නේ Binance account එකක් තියෙන ඔයාලට free crypto currency ගන්න පුළුවන් chance එකක් ගැන කියන්න. ඉතින් වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න මං කතා කරන්නම් මොකද්ද මේ ගන්න පුළුවන් බෝන ගිව් එක කියලා. හරි. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ Binance app එකට යන්න. Binance app එකට ගියාම ඔයාලා මෙන්න මේ වගේ normal interface එක පෙන්වන්නේ. ඊට පස්සේ ඔයාලා Binance app එකේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා, මෙන්න මෙතන තියෙනවා මෝ කියලා තැනක්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ලේසියෙන්ම මෙන්න මෙතන තියෙනවා, උඩ මෙන්න මෙතන තියෙනවා ඔයාලට මෙන්න මෙහෙම අයිකන් එකක් බලා ගන්න පුළුවන්. අන්න ඒකට යන්න, pay කියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. ඉතින් මං අද ගෙනත් තියෙන්නේ රෙඩ් පැකට් කෝඩ් එකක්. මේක ස්පෙෂල් රෙඩ් පැකට් කෝඩ් එකක්. ඔයාලට පුළුවන් මෙන්න මෙතන රෙඩ් පැකට් කියන තැනට ගිහිල්ලා ඒ කෝඩ් එක පේස්ට් කරන්න. ඉතින් මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්, නැත්තම් ඩිස්ප්ලේ එකෙත් ඔයාලට වැටෙයි. ඉතින් ඔයාලට පුළුවන් මෙතන රිසීව් යන්න, සෙන්ඩ් නෙමෙයි රිසීව්. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒ දාලා තියෙන කෝඩ් එක කොපි කරන් ඇවිල්ලා පේස්ට් කරන්න. ඉතින් ඔයාලට මෙතනදී යම් කිසි amount එකක් ලැබෙනවා. පුළුවන් නම් ඔයාලා කමෙන්ට් එකක් දාන්න ඔයාලට කීයක් ලැබුණද කියලා. අනිවාර්යයෙන් වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් දෙවෙනි එක තමා ඔයාලට අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් එකක් දාලා ඇති. ලින්ක් එකක්. හරිද? කෝඩ් එකට අමතරව ලින්ක් එකක්. අන්න ඒ ලින්ක් එකෙන් එන්න. ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමා ගෙනියන්නේ. මෙන්න මේ වගේ තැනකට, මෙන්න මේ වගේ තැනකට. ඉතින් මේක තමා මේ මාසේ ඇවිත් තියෙන පේ රෙඩ් පැකට් ගිව් එක. ඉතින් ඔයාලා ක්ලේම් කරේ නැත්නම් දැන්ම ක්ලේම් කරගන්න. මං ලින්ක්ස් දාලා තියන්නම් ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් ඊට අමතරව ඔයාලට මේක යාළුවෝ අතර ෂෙයා කරලා රෙඩ් පැකට් ගාන වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ 0.762 ඇවිත් තියෙනවා. ඉතින් ඔයාලට ඒ විදිහට මේකෙත් earn එකක් ගන්න පුළුවන්. මං හිතනවා ඔයාලට තේරුණා ඇති කියලා. අනිවාර්යෙන් කමෙන්ට් එකක්, ලයික් එකක්, සබ්ස්ක්‍රයිබ් එකක් දාන්න. ඉතින් අද වීඩියෝ එක ඉවර වෙනවා. වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි.